ආයුබෝවන්. සුබ දවසක් ප්‍රාර්ථනා කර සිටිනවා ඔබ සියලු දෙනාට. අද අපිත් එක්ක කතා බහට එකතු වෙන්නේ ලංකාවේ ගණිත විෂයට විශාල මෙහෙවරක් කරන ලංකාවේ සිසුන්ට ඉතාමත් පහසුවෙන් ගණිත විෂය අවබෝධ කරගන්න මඟ පෙන්වන ගණිත උපදේශකවරයෙක්, ගණිත ගුරුවරයෙක් එක්ක. ගණිතය නම් හරි. ආයුබෝවන්. ආයුබෝවන් නංගි. ඔබතුමා කවුද? ඔබ ගැන පොඩි හැඳින්වීමක් කරමු. මම අවුරුදු 15ක් තිස්සේ මේ දැයේ දරුවන්ට විශාල ලෙස ගණිතය අමාරු විෂයක් වෙලා තියෙනකොට ඒ දරුවන්ට ඒ ගණිතය ඉතාම පහසුවෙන් උගන්වලා ඒ දරුවෝ ලකුණු ඉහළම මට්ටමට අරන් ගිහිල්ලා දායාද කරපු ගුරුවරයෙක් කිව්වොත් මා නිවැරදි. මොකද්ද මේ මාස 6 ගණිත පාඨමාලාව? අපිට ඒක ගැන පොඩි හැඳින්වීමක් කරන්න පුළුවන්ද? මාස 6ක් තුළ සාමාන්‍ය පෙළ ලියන දරුවෙක්ව O level ඒ සාමාර්ථයක් කරා සූදානම් කරනවා. O level වලට මාස 6යි තියෙන්නේ. මේ ක්ලාස් එකට සහභාගී වුණොත් මාස 6න් මේ ගණිත විෂය කවර් කරගන්න පුළුවන් වෙයිද සාමාන්‍ය පෙළ සිසුවෙක්ට? සාමාන්‍යයෙන් ගායත්‍රි අපි අවුරුද්දක් සති 52ක් නැත්නම් 53ක් වගේ වැටෙන්නේ. ඒ කාල සීමාව තුළ දරුවෙක්ව අපි සාමාන්‍ය පෙළ විභාගයට සූදානම් කරනවා. මේ පාඨමාලාවට සම්බන්ධ වන කෙනෙක්ට ලැබෙන දේවල් මොනවද කියලා? ගායත්‍රි මේ පාඨමාලාවට සම්බන්ධ වෙන කෙනෙක්ට ටියුට් ටික ගෙදරට හම්බ වෙනවා. දැන් මේ මාස 6කින් කරන්නේ අවුරුද්දක කාල සීමාවක කෝස් එකක්නේ. එතකොට අපිට දැනගන්න පුළුවන්ද මේකේ කෝස් ෆී එක කොහොමද කියලා? ගායත්‍රි අර ඔයා කියනවා වගේ දැන් මාස 12ක දෙයක් මාස 6කට මේ අඩු කරලා කරන්නේ. එතකොට මේක සෑහෙන ගාණක් වෙන්න ඕනේ කියන අදහසක් නෙන්නේ. නෑ, ඇත්තටම ලංකාවේ ඕන දරුවෙක්ට දරන්න පුළුවන් විදියට මේ මාස 6 පාඨමාලාව රුපියල් 15,000ක් වගේ මේ මුදලකට තමයි අපි මේ පාඨමාලාව ඩිසයින් කරලා තියෙන්නේ. ඒකට යන්න පුළුවන්. ඔබතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක මේ කතා බහට එකතු වුණාට. ඉතින් හරිශ්චන්ද්‍ර ජයවර්ධන ඔබටත් පුළුවන් ඔබගේ දරුවාට ගණන් සාමාන්‍ය පෙළ විෂය ඒ සාමර්ථ්‍යයක් ලබා ගන්න මේ ගුරුවරයා එක්ක එකතු වෙන්න. ඉතින් අදට අපි සමුගන්නවා. ඔබ සැමට ජයග්‍රාහී සුබ දවසක් වේවා. ආයුබෝවන්.